ඔයාලට bootable pen එකක් හදා ගන්න ඕනද? එහෙනම් මේ විදිහට හදාගන්න. Observer X ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ bootable flash drive එකක්. එහෙම නැත්නම් pen drive එකක් හදාගන්න විදිය කිසිම third party software එකක උදව්ව නැතුව. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු bootable drive එකක් කියන්නේ මොකක්ද කියලා. bootable drive එකක් කියලා කියන්නේ අපිට එහා මෙහා ගෙන යා හැකි drive එකක්. ඒකේ පුළුවන් අපිට operating system එකක් හරි utility application program එකක් හරි run කරලා අපේ computer එක ක්‍රියාකාරකම් කරන්න. ඉතින් මම ඔයාලට කියන්නම් මේ වගේ bootable drive එකක තියෙන users ඒ කියන්නේ ප්‍රයෝජන මොනවාද කියලා. අපිට පුළුවන් අපේ password එක අමතක වෙච්ච computer එක password එක recover කරගන්න. එහෙම නැත්නම් portable apps run කරගන්න. ඊළඟට අපේ computer එක access නැති වුණාම ඒ කියන්නේ අපේ OS එක crash වුණොත් අපිට data ටික ලබා ගන්න. එහෙම නැත්නම් අලුතෙන් operating system එකක් install කරන්න. අන්න ඒ වගේ දේවල් වලට අපිට මේ bootable drive එක ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් මම ඔයාලට අද කියලා දෙන්න හදන්නේ මේ විදියට bootable drive එකක් Windows operating system එක run වෙන computer එකක් use කරලා හදාගන්නේ කොහොමද කියලා බොහොම පහසුවෙන් කිසිම third party software එක සහයෝගය නැතුව. ඉතින් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදියට. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ USB drive එක ඔයාලගේ computer එකට connect කරන්න ඕනේ. මේක capacity එකකින් වැඩි USB drive එකක් වෙනවා නම් වැඩි හොඳයි. මොකද අපි operating system එකක් install කරනවා නම් capacity එක වැඩි USB drive එකක් තියෙන එක අපිට ප්‍රයෝජනවත් වෙන හින්දා. ඔයාලගේ USB drive එක computer එකට connect කරාට පස්සේ ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ command prompt එක launch කරගන්න එක. ඒක launch කරන්නේ මේ විදියට. ඔයාලගේ search එකේ CMD කියලා type කරලා search කරන්න. එතකොට මෙන්න මේ වගේ command prompt එක පෙන්නනවා. ඔයාලා ඒක right click කරලා run as administrator කියලා දෙන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ ඔයාලගේ command prompt එක open වෙනවා. ඒකේ ඔයාලා type කරන්න ඕනේ මෙන්න මේ command එක diskpart කියලා. diskpart කියලා enter කරාම ඔයාලව prompt කරනවා diskpart utility එකට. ඒක ඔයාලගේ operating system එක යනවා. ඔයාලගේ command prompt එකේම launch වෙන්නත් ඉඩ තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ වගේ වෙනම window එකක් විදියට open වෙන්න පුළුවන්. ඔයාලා කොහොම වුණත් launch කරගන්න ඕනේ diskpart කියන utility එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ මම කියලා දෙන command ටික හරියටම මේ විදියටම type කරන්න. එතකොට පුළුවන් ඔයාලට ඔයාලගේ USB drive එක bootable drive එකක් බවට පත් කරගන්න. ඔයාලා මුලින්ම type කරන්න ඕනේ list disk කියලා. list space disk කියලා type කරලා enter කරන්න. එතකොට ඔයාලට ඔයාලගේ computer එකේ තියෙන storage devices ටික මෙන්න මේ විදියට පෙන්නනවා. ඔයාලට පේනවා ඇති මගේ පෙන්නනවා disk 0 කියලා gigabyte 465ක device එකක්. ඒ කියන්නේ මගේ hard drive එක. ඊට පස්සේ දෙවෙනියට පෙන්නනවා disk 1 කියලා megabyte 7421ක drive එකක්. අන්න ඒක තමයි මගේ pen drive එක. ඒ කියන්නේ 8GB pen එකක් තමයි මම මගේ computer එකට connect කරලා තියෙන්නේ. අපිට select කරගන්න අවශ්‍ය අපේ pen drive එක. එතකොට ඔයාලා කරන්න ඕනේ ඊළඟට type කරන්න ඕනේ මෙන්න මේ pen drive එක select කරගන්න විදියට. ඒ කියන්නේ type කරන්න ඕනේ select disk 1 කියලා. ඒ කියන්නේ අපේ pen drive එක. දැන් ඔයාලට පේනවා disk 1 is now the selected disk කියලා වැටෙනවා. ඒ කියන්නේ අපේ pen drive එක select වුණා. ඊට පස්සේ ඔයාලා type කරන්න ඕනේ clean කියලා. ඔයාලා type කරලා enter කරාම මෙන්න මේ වගේ message එකක් එනවා diskpart succeeded in cleaning the disk කියලා. ඊට පස්සේ ඔයාලා type කරන්න ඕනේ create partition primary කියලා. create space partition primary කියලා. මේකෙන් අපි කරන්නේ අපේ USB drive එක primary partition එකක් බවට පත් කරගන්නවා. ඔයාලා command එක type කරලා enter කරාම ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා diskpart succeeded in creating the specific partition කියලා. ඊට පස්සේ ඔයාලා type කරන්න ඕනේ select partition 1 කියලා. select partition 1 කියලා type කරලා enter කරන්න. එතකොට ඔයාලට message එකක් එනවා partition 1 is now the selected partition කියලා. ඊට පස්සේ ඔයාලා type කරන්න ඕනේ active කියලා. active කියලා enter කරාම ඔයාලට message එකක් එනවා diskpart mark current partition as active කියලා. ඊට පස්සේ අපි අපේ drive එක format කරන්න ඕනේ අපිට අවශ්‍ය file system එකට. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ command එක type කරන්න format fs equal ntfs quick. අපිට මෙතනදී මේ ntfs කියන්නේ අපේ file system එක අපිට අවශ්‍ය file system එකක් විදියට format කරගන්න අවශ්‍ය නම් මෙතන ඒ විදියටත් අපිට ඒක කරගන්න පුළුවන්. ඒ කියන්නේ ntfs වෙනුවට අපිට පුළුවන් fat32 කියන file system එක. එහෙම නැත්නම් exfat exfat. ඒ කියන්නේ අපි mac os එකට support කරන විදියට file system එක ඕන නම් අපිට මේ විදියටත් අපේ file system එක format කරගන්න පුළුවන්. ඔයාලා මේ විදියට command එක type කරලා enter කරාම අපේ drive එක format වෙනවා. අපේ drive එක format වෙලා ඉවර වුණාම මෙන්න මේ වගේ 100% completed කියලා message එකක් එනවා. ඊට පස්සේ diskpart successfully formatted the volume කියලා message එකක් එනවා. ඒ කියන්නේ අපේ pen drive එක දැන් සම්පූර්ණයෙන්ම bootable device එකක් බවට පත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ drive එක assign කරන එක. ඒකට මෙන්න මේ වගේ assign කියලා command එක දීලා enter කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා
part successfully assigned the drive letter or mount point. ඒ කියන්නේ අපේ pen drive එකට drive letter එකක් assign වෙලා සම්පූර්ණයෙන්ම bootable drive එකක් බවට convert වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ utility එකෙන් exit වෙන්න. මෙන්න මේ වගේ exit කියලා type කරලා enter කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ command prompt එකනොත් මේ වගේ exit කියලා type කරලා enter කරාම exit වෙන්න. ඔව් දැන් අපේ bootable drive එක හැදිලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් අපේ bootable drive එක use කරලා අපිට අපේ computer එකක් boot කරගන්න. මගේ DVD drive එකේ තියෙනවා Windows operating system එක තියෙන Windows CD එකක්. මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද අපේ bootable drive එකට copy කරගන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ ඔයාලගේ DVD drive එකට Windows DVD එක දාලා open කරලා මෙන්න මේ පෙන්නන files සියල්ල select කරලා copy කරලා ඔයාලගේ pen drive එකට මෙන්න මේ වගේ copy කරන එක. ඉතින් බොහොම සරල දෙයක්. ඉතින් මේ විදිහට files ටික copy වුණාට පස්සේ ඔයාලට පුළුවන් bootable pen එක use කරගෙන ඕනම computer එකකට operating system එක, කියන්නේ මේ Windows operating system එක install කරන්න. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේක ඉතාමත් ප්‍රයෝජනවත් දෙයක්. operating system එකක් විතරක් නෙමෙයි ඔයාලට ඕනම ISO image file එකක් use කරලා bootable program එකකින් කරගන්න පුළුවන් ඕනම වැඩක් මේ විදිහට අපිට කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට මම මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ එකක් release කරපු ගමන් ඔයාලට message එකක් එවි. එහෙනම් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.